හායි යාළුවනේ කොහොමද ඔයාලට අද මම අරගෙන ආවේ ඔයාලා කවුරුත් කන්න ආස කරන රසම රස චිකන් ඩෙවිල් එකක් හදාගන්න විදිහ ඔයාලට කියලා දෙන්න. මේක හදාගන්න ගොඩක් අමාරු නැහැ. මේක ලේසියෙන් හදාගන්න විදිහ තමයි මම අද ඔයාලට කියලා දෙන්නේ. මේකට මම අරගෙන තියෙනවා කොටු හැඩයට කපාගත්ත ලොකු ලුණු ගෙඩි දෙකක්. ඒ වගේම සාමාන්‍ය ප්‍රමාණයේ තක්කාලි ගෙඩි 4ක් වගේ කොටු හැඩයට කපාගෙන තියෙනවා. මාළු මිරිස් කරල් දෙකක් කපාගෙන තියෙනවා. ඒ වගේම රම්පේ කරපිංචා පොඩි ප්‍රමාණයක මේකට මම ඉඟුරු සුදු ලුණු ටිකක් තලා ගන්නවා. තව මේකට අපිට අවශ්‍ය වෙනවා තක්කාලි සෝස්, සෝයා සෝස්, කෑලි මිරිස්, ඒ වගේම සීනි පොඩි ප්‍රමාණයක් අවශ්‍ය වෙනවා. මෙතනදී කෑලි මිරිස් ඔයාලගේ රස අනුව අඩු වැඩි කරගන්න පුළුවන්. මම මෙතන චිකන් කිලෝ එකකට අඩු ප්‍රමාණයක් අරගෙන තියෙනවා. මුලින්ම මේක සීසන් කරගන්න මම මේකට ලුණු ස්වල්පයක් එකතු කරගන්නවා. එකටම ගම් මිරිස් කුඩු පොඩි ප්‍රමාණයකට එකතු කරගන්නවා. සෝයා සෝස් මේස හැඳි එකමාරක් දෙකක් වගේ එකතු කරගන්නවා. එකටම මිරිස් කුඩු තේ හැඳක් එකතු කරගන්නවා. දැන් මේ ටික හොඳින් කලවම් කරගන්න ඕනේ. හැම චිකන් කෑල්ලෙම මේ මිශ්‍රණය ගෑවෙන විදිහට මේ ටික හොඳින් කලවම් කරගන්න ඕනේ. අපි දැන් චිකන් ටික බැද ගන්නයි හදන්නේ. මුලින්ම වාජනයකට තෙල් ටිකක් දාලා අපි සීසන් කරගත්ත චිකන් ටික මේ විදිහට තෙල් එකේ තියා ගන්නවා. තෙල් ටිකක් වැඩිපුර දාගන්න. කෑලි ටිකත් මේ විදිහට තෙලේ ටික වෙලාවක් බැදුනට පස්සේ මම චිකන් කෑලි ටික අනිත් පැත්ත හරවගෙන ඒ පැත්තත් ටික වෙලාවක් තෙල් එකේ හොඳින් බැද ගන්නවා. ඔයාලට අවශ්‍ය නම් මුලින් චිකන් ටික තම්බලා ඊට පස්සේ චිකන් ටික සීසන් කරගෙන පොඩි තෙල් ප්‍රමාණයකින් මේ චිකන් ටික බැද ගන්නත් පුළුවන්. මේ විදිහට කරනවා නම් තෙල් ටිකක් වැඩිපුර යනවා. දැන් මම චිකන් ටික බැදගෙන ඒ ටික අයින් කරගෙන ඉතුරු වුණ අනිත් චිකන් කෑලි ටිකත් මේ විදිහට බැද ගන්නවා. ඒ ටිකත් අයින් කරගෙන නැවතත් වාජනයේ ලිපෙන් තියලා තෙල් ටිකක් එකතු කරගෙන එකට මම කපාගත්ත ඉඟුරු සුදු ලුණු ටික එකතු කරගන්නවා. ඒ ටිකත් බැදුනට පස්සේ මම එකට ලුණු ටික, මාළු මිරිස් ටික එකතු කරගන්නවා. මේ ටිකත් කලවම් කරලා කපාගත්ත තක්කාලි ටිකයි රම්පේ කරපිංචා ටිකයිත් එකතු කරගෙන හොඳින් කලවම් කරලා ඊයනෙන් වහලා පොඩි වෙලාවක් මේ ටික තඹ ගන්නවා. දැන් මේකට ලුණු ස්වල්පයක් එකතු කරගෙන කෑලි මිරිස් ටිකත් මම මෙතනදී එකතු කරගෙන ඒකටම සෝයා සෝස් ටිකයි තක්කාලි සෝස් ටිකයි එකතු කරලා මේ ටික හොඳින් ටික වෙලාවක් කලවම් කරලා එකටම බැදගත්ත චිකන් ටිකත් එකතු කරගෙන හොඳින් කලවම් කරගන්නවා. මේ ටිකත් වැඩි ගින්දරේ ටික වෙලාවක් කලවම් කරගෙන පියනෙන් වහලා ටික වෙලාවක් තැම්බෙන්න දෙනවා. දැන් මම ගින්දර අඩු කරලා මේ විදිහට හොඳින් කලවම් කරගන්නවා. එකට මම දැන් සීනි ටිකක් එකතු කරගන්නවා. සීනි තේ හැඳක් වගේ මම මෙතනදී එකතු කරගත්තේ. මේ ටිකත් හොඳින් කලවම් කරගන්නවා. දැන් අපේ චිකන් ඩෙවිල් එක හදාගෙන ඉවරයි. මෙන්න මේ විදිහට තමයි අවසානයේදී මගේ චිකන් ඩෙවිල් එක මම හදාගත්තේ.
මේකේ හොඳ රසයක්, ඒ වගේම හොඳ ග්‍රේවි එකක් තියෙනවා. ඔයාලත් හදලා බලන්න. මේක හරිම රසයි. මතක ඇතුව channel එකත් subscribe කරන්න.